කලවස් කරලා අවසානයේ මේගේ සාලේ සිටින් එකේ මෙහෙම ක්‍රැක්ස් ඇපිය වුණොත් ඉරිතලා ගියොත් මුළු සිටින් එකම ආපහු පේන්ට් කරන්න සිදු වෙනවා. ෆ්‍රන්ට් කොන්ක්‍රීට් එක ගේ වටේටම තියෙනවා. ගේ ටයිම් බීම් වල මැදත් භාවිතා කරලා තියෙනවා. ඒ නිසා බිත්ති ඉරිතලා යාමක් සිදු වෙන එකක් නැහැ කියලා අපි අපේක්ෂා කරනවා. ගොඩාක් නිවාසවල තියෙන ගැටලුවක් තමයි නිවස හදලා පදිංචි වෙලා මාස කිහිපයක් යනකොට බිත්තිවල ක්‍රැක්ස් ඇපිය වෙනවා. ඉතින් මේකට සම්බන්ධ වීඩියෝස් කිහිපයක් අපි මුලදී ගෙනාවා ඔබ වෙත. ඉතින් මෙන්න මේ විදියටත් ඔයාලට කරන්න පුළුවන් මේ සයිට් වල වෙන ක්‍රමවේදයක් තමයි අද ඔයාලට කියලා දෙන්නේ. ඉස්සර කාලේ මම කිව්වා කොලම්ස් කොන්ක්‍රීට් කරන්නේ ලෑලි වලින්. නමුත් දැන් ලෑලි වලින් කරන්න ගියාම ලෑලි මිල අධිකයි. කොන්ත්‍රාත්කරුන්ට ලේබර් කොස්ට් එක වශයෙන් උත් අධික මුදලක් යනවා. ඒ හින්දා දැන් පුරුදු වෙලා තියෙන්නේ ගොඩාක් 90%ම පුරුදු වෙලා තියෙන්නේ මෝල් ගෙනල්ලා කරන්න. මෝල් කියන්නේ ස්ටීල් වලින් කරපු අච්චුවක්. අච්චුවක් මාර්ගයෙන් ඉස්සලා කණු කොන්ක්‍රීට් කරගන්නවා. පස්සේ තමයි බිත්ති බඳින්නේ. ඒතර මේ බිත්ති බඳිනකොට දෙපාරකට වෙන හින්දා වියල් වීමක් සිදු වෙනවා. ඒ කියන්නේ ක්‍රැක්ස් ඇපිය වෙනවා. මේ කොන්ක්‍රීට් වල ඩෙන්සිටි එකක්, බ්‍රික් වල ඩෙන්සිටි එක තව ගානක්. ඒතකොට මේ දෙක බන්ධනයක් ඇති වෙන්නේ නැහැ. ඩෙන්සිටි වේරියේෂන් එක හින්දා. ඒකයි දෙපාරකට කරන හින්දා. නමුත් ඉස්සර කාලේ කරේ බිත්ති බැඳලා තමයි ලෑලි වලින් වට කරලා තමයි කොන්ක්‍රීට් ඇතුල් කරේ. පෝ කරා. එතකොට හොඳට ඇතුළට ගිහිලා බොන්ඩ් වෙනවා. නමුත් දැන් ඒක කරගන්න හැකියාවක් නැහැ වියදම අධික හින්දා. මොකද මේ කොන්ක්‍රීට් මේ කරන්න ස්ටීල් මෝල්ඩ් තියෙනවා. ඉතින් මේ නිවසෙත් කරේ මේ ස්ටීල් මෝල්ඩ් ගෙනල්ලා ඉස්සර කොලම්ස් ටික කොන්ක්‍රීට් කරා මේ විදියට කොන්ක්‍රීට් කරා කොලම්ස් ටික. කළා බ්‍රික් වර්ක් එක අඟල් දෙකක් විතරක් තියෙද්දි නැවතුවා. ඒ කියන්නේ ළඟටම බොන්ඩ් කරේ නැහැ. ඊපසුව ලෑලි කළා මෙතන කොන්ක්‍රීට් කිරීම සිදු කරා. එතකොට මේකෙන් ක්‍රැක්ස් ඇපියවීම එක අඩු වෙනවා. ඉතින් ඔයාලා ගෙදරටත් මේ වගේ ක්‍රමවේදයක් භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ සඳහා අමතර වියදමක් යනවා. නමුත් ලක්ෂ ගාණක් ඉතුරු වෙනවා. අපි හිතමු කලවස් කරලා අවසානයේ මේගේ සාලේ සිටින් එකේ මෙහෙම ක්‍රැක්ස් ඇපිය වුණොත් ඉරිතලා ගියොත් මුළු සිටින් එකම ආපහු පේන්ට් කරන්න සිදු වෙනවා. ඉතින් මේ වගේ ක්‍රමවේදයක් මුලදීම අනුගමනය කරොත් යම් අමතර මුදලක් ගියත් මම හිතන්නේ ඔයාලට අර පසු කාලීන වන කලවස් කරන්න යන වියදමෙන් ඒක ඉතුරු වෙනවා. ඉතින් මේ ක්‍රමෙ භාවිතා කරන්න. කොලම්ස් කලින් කොන්ක්‍රීට් කරනවා. බ්‍රික් වර්ක් එක අඟල් 2ක් 3ක් විතර ગેප් එකක් තියේදී බැඳලා අවසන් කළා. පස්සේ මේ ආකාරයට කොන්ක්‍රීට් කරන්න. එහෙනම් අපි මේ නිවසේම තවත් වටිනා දෙයක් තියෙනවා. අපි ඒක ගැන කියලා දෙන්නම්. දැන් උඩුමහලේ සබ් එක කොන්ක්‍රීට් කරන අතරතුරේ තමයි මේ සබ් එක පරීක්ෂා කරන්න ආවා. ඒ අතරතුර තමයි සයිට් විසිට් එකේ තමයි ඔයාලට මේ YouTube එක ගෙනාවේ. මේ වටිනා වීඩියෝස් ඔයාලා යාළුවන්ට කියලා දෙන්න, ෂෙයා කරන්න. ඔබගේ නිවසේ ක්‍රැක්ස් ඇපිය වෙන එක අවම කරන්න ගත හැකි ක්‍රියාමාර්ගයක්. හොඳයි. එහෙනම් මම නවතිනවා. ඔබේ ජීවිතයේ සදාතනික නිවාස සිහිනය සැබෑවක් කර ගැනීමට හමුවන්න ශේත්‍රයේ නිපුණත්වයේ ප්‍රවීණයා වරලත් ඉංජිනේරු වරුණ මනම්පේරි. වාස්තු විද්‍යානුකූලව නිවාස හා ගොඩනැගිලි ඉංජිනේරු ත්‍රිමාණ විදුලි සැලසුම් එකම තැනකින් වරුණ මනම්පේරි ඇසෝසියේට් ප්‍රයිවට් ලිමිටඩ් අනකාරික ධර්මපාල මාවත නුඹේ මාතර ශාඛා මාළඹේ අමතන්න 077 30 30 390